දැන් අනිත් ගම් පළාත්වල නැති වුණත් ගොඩක් දුරට කොළඹ අවට එහෙම නැත්නම් අපි හිතමු කුරුණෑගල පැත්තේ වගේ කුරුණෑගලත් එච්චරම නෑ කොළඹ අවට වගේ වුණොත් නම් ගොඩාක් දුරට ට්‍රැෆික් එක තියෙනවා. අපිට බොස්ට ඒ වෙලාවට කියන්න පුළුවන් පොඩ්ඩක් traffic was terrible. ලොකු ට්‍රැෆික් එකක් තිබ්බ කියන එක තමයි ටෙරිබල් කියලා කියන්නේ. ටෙරිබල් කියන එක සාමාන්‍ය තේරුම නම් භයානක කියන එක. ටෙරිබල් භයානක. ඔයාලට දැන් නිතරම කියන්න පුළුවන් කතාවක් තමයි මගේ එලාම් එක වැදුන්නේ නැහැ කියලා. හේතුව තමයි ගොඩාක් අය ඉන්නවා. මගෙත් හොඳට අත්දැකීම් තියෙන මගේ යාළුවොත් ඉඳලා තිනවා. ඒගොල්ලොන්ට උදෙන්ම හැරෙන්න බෑ. වැඩට යන්න යාට විනාඩි 5න් 10න් ලේසි වෙලා එහෙම යන අය ගොඩක් ඉන්නවා. ඒක නිසා ඒගොල්ලන්ට හරි වෙලාවට වැඩට යන්න බෑ. හේතුව පරක්කු වෙලා හැරෙන නිසා. ඉතින් ඒ වෙලාවට ඔයාලට කියන්න පුළුවන් my alarm didn't go off. නිකමට හරි කෙනෙක් අතරමං වෙනවා කියන එක වෙන්න පුළුවන් දෙයක් නේ. අපිට ඒකත් කියන්න පුළුවන්. I got lost on the way here. මම මේ යන අතරමං වුණා. මම මේ යන අතරමං වුණා. වැඩට එන්න පරක් වෙනකොට කෝච්චියත් මග ඇරෙනවානේ. I missed my train. I missed my train. මගේ කෝච්චිය මග ඇරුණා කියලා කියනවා. ඔය මොන හේතු කිව්වත් වැඩක් නැහැ. හැමදාම පරක් වෙලා එන කෙනෙක් නම් ඔයා කිසිම සමාවක් හම්බ වෙන්නේ නැහැ මොන හේතුව කිව්වත්. ඒක නිසා ඉඳලා හිටලා ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ සමාව දෙන එක උනත් බොස්ගේ වගකීම. ඒක නිසා ඒක හොඳට මතක තියාගන්න. ගෙදර හදිසි අවශ්‍යතාවයක් තිබුණා. ඒක නිසා මට ඒකට සහභාගී වෙන්න වුණා. ගෙදර හදිසි අවශ්‍යතාවයක් කියලා මම මෙතන සඳහන් කරේ ඔයාට ගොඩක් දුරට දරුවෙක් මල්ලට අසනීපයක් වෙන්න පුළුවන්, වයිෆ්ට අසනීප වෙන්න පුළුවන්, තමන්ගේ අම්මට අසනීප වෙන්න පුළුවන්, තාත්තට අසනීප වෙන්න. මේ වගේ දේවල් අසනීප හැදෙනවා කියන එක සාමාන්‍ය දෙයක් නේ. ඉතින් ඒක නිසා ඒක සමාවක් දෙන්න පුළුවන් කාරණයක් වෙන්න පුළුවන්. හදිසි අවස්ථාවක් කියලා වෙඩින් එකක් යෙදුණා, පාටියක් යෙදුණා කියලා අපිට කියන්න බෑ. මොකද ඒවා කල්තියා දින නියම කරලා තියෙන නිසා. ඔයාට කියන්න පුළුවන් මට මගේ ළමයින්ව ඉස්කෝලට දාන්න වුණා. ඒක නිසා තමයි මේ එන්න පරක් වුණේ කියලා. I had to drop my kids off at school. I had to drop my kids off at school. මට නම් ওই ප්‍රශ්නේ නෑ. ඒක නිසා ගැටලුවක් නෑ. දැන් නිකන් හිතලා බලන්න. දැන් මම ඉස්කෝලේ ගැන කතා කරපු නිසා දරුවන්ට හදිසි රැට තමයි දැන් තාත්තා වැඩට ගිහිල්ලා ආවට පස්සේනේ ළමයි කියන්නේ තාත්තා හෙට මට රැසීමක් තියෙන උදේ පාන්දර 9ට විතර කියලා. එහෙම කියලා කියනවනේ. එහෙම වුණාම මේක හදිසි වැඩක් විදියට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ළමයිගේ ප්‍රෝග්‍රස් රිපෝට් එක ගැන කතා කරන්න ඕන නිසා පොඩ්ඩක් ඇවිල්ලා යන්න ඉන්න කියලා පන්ති බාර ටීචර් කියන්න ඉඩ තියෙනවනේ. I had an urgent work to complete. I had an urgent work to complete. පයාස හරි කැමතිම ෆිල්ම් එකක් යනවා රැට. 9ට විතර සාමාන්‍ය ෆිල්ම් පටන් පටන්ගෙන 12ක විතර වෙනකන් යනවනේ. ඉතින් ආස නිසා ඉවර වෙනකන් බලනවා. හෙට උදේට වැඩට යන්නත් ඕන. එහෙම වෙලා ඔයා දන්නේම නැතුව ඔයාට නිින්ද ගිහිල්ලා. වෙනදා 7ට හැරෙන කෙනා 6ට හැරෙන කෙනා අත 7 වෙනකොට තමයි හැරුණේ. ඉතින් වැඩට යන්න පරක් වුණා. ඉතින් ওই හේතුව ඔයා බොස් ගිහින් කියනවා I overslept and lost track of time. මේකට උදාහරණයක් විදිහට මම කියන්නම්. ගෙදරදී අන්තිම මොහොතේදී හදිසියක් ඇති වුණා. මොකක් කර ප්‍රශ්නයක්. හිතන්න දැන් අත කැපුණා කියලා, වයිෆ්ගේ අත කැපුණා කියලා. වයිෆ්ගේ අත කැපුණා කියලා හිතන්නකෝ. දැන් එහෙම වුණාම අත කැපිච්ච වෙලාවේ ඔයාට යව දාලා එන්න බෑනේ. මම පොඩි උදාහරණයක් ගත්තේ. මට මතක් වෙන විදිහට මම උදාහරණ ගත්තේ. එහෙම වුණොත් එයාව දාලා එන්න බෑනේ. එයාට බැන්ඩේජ් කරලා තුවාල ලොකුට තුවාල තියෙන මොනවා හරි කරලා සමහර හොස්පිටල් යන්න වුණොත් ඒකත් කරන්න වෙනවනේ. දාලා එන්න බෑනේ. ඉතින් ඒ වගේ දෙයක් ඔයාලට ගන්න පුළුවන් මේ හදිසි අවස්ථාවක් විදියට. I had a last minute emergency at home. වැඩට යන්න ලේස්ති වෙලා හරි නැතුව හරි ගෙදර ඉන්න වෙලාවේ ඔයාලට කෝල් එකක් එනවා. සාමාන්‍යයෙන් කෝල් එකක් આવුත් අපි ආන්සර් කරනවනේ. එහෙමත් වෙලාවකනේ ආන්සර් නොකර ඉන්නේ.
ඒ වෙලාවට කියනවා යාළුවෙක් මිත්‍රයෙක් නැති වෙලා. එහෙම නැත්නම් මැරිලා. අපේ වචනින් කිව්වොත් මැරිලා. එහෙම නැත්නම් පවුලේ කවුරු හරි ඥාතියෙක්ට ලොකු කරදරයක් වෙලා. එහෙම වුණාම අනිවාර්යයෙන්ම අර කෝල් එකට සවන් දෙන්න වෙනවනේ. ඒක මග දාලා යන්න බෑනේ. I had to wait an important phone call. I had to wait an important phone call. මෙතන වෙනුවට n යොදලා තියෙන හේතුව ඔයගොල්ලෝ දන්නවද? A E I O U කියන vowel sound වලින් වචනයක් ආරම්භ වෙනකොට මෙතන I අකුරනේ තියෙන්නේ A E I අකුර තියෙනවනේ. I අකුර තියෙන නිසා තමයි n යොදලා වාක්‍යය හදලා තියෙන්නේ. මම දන්නේ නෑ ඔයාට මේ අත්දැකීම තියෙනවද නැද්ද කියලා. ඒ වුණාට ගොඩක් අය ඉන්නවා උදේට වැඩට යන ගමන් කඩේට ගිහලා බඩු ටික අරගෙන බඩු කියන්නේ ගොඩාක් දේවල් නෙමෙයි එහෙමනොත් අරගෙන යන්න බෑනේ. යම් කිසි බඩු ප්‍රමාණයක් තියෙනවනේ ඒ ටික වැඩ කරන තැනට අරන් ගිහිල්ලා ජොබ් එක කරන තැනට එහෙම නැත්නම් වැඩපොරට එහෙම නැත්නම් ඔෆිස් එකට අරන් ගිහිල්ලා ආයි ගෙදර යන වෙලාවට අරගෙන යනවා. හේතුව ආයි හවසට වැඩ ඇරිලා මහන්සි වෙලා යන වෙලාවට අරගෙන යන්න බැරි නිසා. ඉතින් ඒ වෙලාවට මේ වගේ දෙයක් ඔයාලට කියන්න පුළුවන්. වැඩේ ලොකු පොලිමක හිටිහින්දා මට පරක් වුණා. I got stuck in a long line at grocery store. I got stuck in a long line at grocery store. In a long line කියන්නේ දිගු පොලිමක. ඔයාලට හොඳට මතක ඇතිනේ නේ තෙල් නැතුව තිබුණ දවස්වල. මේක පෞද්ගලික කාරණාවක් කියලා මම උදාහරණයක් විදිහට විතරයි මම මේ කියන්නේ. සමහරට අම්මෙක් තාත්තෙක් වෙන්න පුළුවන් තරුණ ගෑනු ළමෙක් ඉන්න. තරුණ දරුවෙක් ඉන්නවා ගෑනු ළමෙක්. ඉස්කෝලේ යනවා නම් එයාට කරදර කරනවා කියලා හිතන්න කවුරු හරි පිරිමි ළමෙක් කරදර කරනවා. එයා එන්නේ උදේට විතරයි. ඉතින් මෙයාට වැඩට යන කෙනාට ටයිමින් තියෙන වෙලාව බලලා ඒ මිනිස්සයා එන්නේ උදේට නම් මෙයාට ඒ ටයිම් එකට යන්න ඕනේ. ඒ ප්‍රශ්නේ විසඳ ගන්න. ඉතින් ඒක තමයි මම පෞද්ගලික කාරණාවක් විදිහට මෙතනදී ගන්න ඔයාලට. දැන් ඔයා හිතන්න වාහන කියන ඒවා අපේ ජීවිත වගේම තමයි. කොයි වෙලාවෙ මොනව වෙයිද දන්නේ නැහැ. එන අතරමඟදී සමහරවිට ඔෆිස් එකට කිලෝමීටරයක් දෙයක් වෙන්නත් පුළුවන්. එන අතරමඟදී කායක කැඩෙන්න පුළුවන්. My car broke down on the way. ගෙදර පොඩි ළමයි ඉන්නකොට ওই දේ අනිවාර්යයෙන්ම වෙනවා. කාර් එකේ යතුරු නැති වෙනවා. මොකද පොඩි ළමයි අතට ඕක ගියාට පස්සේ හරි ආසයිනේ කාර් එකේ යතුරට. ඉතින් කොහේ හරි දැම්මොත් ඔයාලට හොයාගන්න බැරි වෙනවා. ඉතින් ඒකත් කියන්න පුළුවන්. I lost my car key. I lost my car key. මේක අංක 1ට ගන්න හේතුනේ මොකද දන්නවද? දැන් 100ක් විතර වැඩ කරන අය හිටියොත් ওই 100 දෙනාගෙන් 90කට විතර හැදෙන අසනීපයක් තමයි මේ ඔළුවේ කැක්කුම. එහෙම නැත්නම් හිසරදේ කියන එක. ගොඩාක් දුරට හිසරදේ වැඩි වුණාමත් මුකුත්ම කරගන්න බෑ. I got a severe headache. severe කියලා කියන්නේ ඉතා දරුණු. severe headache. මේ මොන නිදහසට කාරණාව දුන්නත් වැඩක් නෑ. ඔයාගේ බොස් ඔයාව හොඳට තේරුම් ගන්නේ නැත්තම් අරගෙන නැත්තම් මොන නිදහසට කාරණාව කිව්වත් එයා පිළිගන්නේ නෑනේ. අනිත් එක තමයි ඔයා වුණත් නිතරම නිදහසට කාරණා කිය යන්න එපා. හැමදාම පරක් වෙවි වැඩට යන්නත් එපා. ඒකත් හොඳ කාරණාවක් නෙමෙයි. ඒක නිසා මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.